Chat with Mothers podcast channel එකේ පළවෙනි podcast එක අද. අද අපිත් එක්ක එකතු වෙන්නේ අවුරුදු 2ක සුන්දර පුතෙක්ගේ අම්මා කෙනෙක්. ඒ තමයි අමන්දා සමානි ජයවර්ධන. මේ අවස්ථාවේදී අපි අමන්දාව සාදරයෙන් පිළිගන්නවා. අපි අමන්දාගෙන් දකින දෙයක් තමයි අමන්දා සබාධර්මයට ගොඩාක් කිට්ටු කෙනෙක්. ඒ වගේම අපි ඒක දකිනවා අමන්දා ඒක ගොඩාක් සතුටින් ඒ සුන්දරත්වය විඳිනවා. මට දැනගන්න පුළුවන්ද අමන්ද කොහොමද මේ ස්වභාව ධර්මයට මෙච්චරම කිට්ටු වුනේ? ඇයි මෙච්චරම මේකට ආසාවෙන් සුන්දරත්වය බලනවා මේ තරමටම පුරුදු වෙලා ඉන්නේ? ස්වභාව ධර්ම කියන්නේ හරි අපූර්ව දෙයක්. අපි හැමෝම හරිම කැමති ස්වභාව ධර්ම විඳින්න. විශේෂයෙන්ම මම විතරක් නෙමෙයි මේ අපි දන්න කියන අපි හැමෝම පොඩි හරි වෙලාවකට කැමති ගහක් කොළක් දිහේ බලන්න, සතෙක් දිහේ බලන්න, මුහුදක් ළඟට යන්න, ඇලක් දොලක් දකින්න. ඉතින් මේ ස්වභාව ධර්මත් එක්ක ඉන්නකින් අපිට පුදුම මානසික සුවදායී බවක් දැනෙනවා. සනීප හුලඟ, ඒ වගේම උදෑසන හිරු එළිය, ඒ වගේම ගහක කොළකම හැදෙන මලක්, ගෙඩියක් දැකීමෙන් අපේ හිත හරිම සතුටටපත් වෙනවා. ඉතින් ඒ සතුට විඳගෙන ඒ සතුටත් එක්ක රැඳෙන්න කැමති නිසාම ගොඩක් වෙලාවට ලැබෙන හැම වෙලාවකම වගේ මම ස්වභාව ධර්මත් එක්ක ඉන්න කැමතියි. ඇත්තට මේක ස්වභාව ධර්මයත් එක්ක ඉන්න කැමති කියන එකේ අමන්ද කියප එක ගොඩාක්ම ඇත්තටම ඇත්ත දෙයක්. ස්වභාව ධර්මයත් එක්ක ඉන්නවා කියන්නේ අපේ හිතට ඇත්තටම සතුටක් ගෙනත් දෙන දෙයක් තමයි. ඉතින් අමන්ද ඔය අම්මා කෙනෙක්. අම්මා කෙනෙක් වෙන්න මාස 9ක් දරුවෙක් කුසේ තියාගෙන ඒ ඉන්න කාලෙදී ඔයා කොහොමද මේ ස්වභාව ධර්මය ගැන දැක්කේ? ඇත්තටම ස්වභාව ධර්මත් එක්ක රැඳෙන්නට ලොකු කාලයක් ලැබුණා අම්මා කෙනෙක් විදිහට දරුවෙක් දරාගෙන ඉන්න කාලේදී. ඉතින් ඒ නිසාම මම ගොඩක් වෙලාවට මගේ තිබුණු වගේ අපහසුතා, එතකොට ඒ තිබුණු හැම අපහසුතාවයක්ම මට නිකන් දැනුණා. මම ගහක් කොළක් එක්ක කතා කරනකොට, උදෑසන හිරු එළියේ තියෙන වෙලාවක වත්තේ ඇවිදින වෙලාවට මට ශරීරයට හරි පහසුවක් දැනුණා. ඒත් එක්කම මට ගොඩාක් සංසුන් කරගන්න ලැබුණා හිත. ඒ කියන්නේ සමහර වෙලාවට මගේ ඇඟ ටිකක් අමාරු ගතියක් දැනෙනකොට මම එළියට යනවා. ගිහිල්ල ගහක් වටේ කැරකිලා, එමෙහිට ඇවිදලා, මලක් දිහේ බලලා, මොනවා හරි ගහක හැදිලා තියෙන දෙයක් දිහේ බලලා සතුටු වෙලා ඒ දේවල් කරනකොට මගේ හිත හරි සංසුන් වෙනවා. මට තේරෙනවා මගේ ඇඟ ඇතුළේනොත් ඒ සංසුන්කම මගේ දරුවට ලැබෙනවා ඇති කියලා. ඒක විශේෂයෙන්ම අපි සතුටු වෙනවා කියන්නේ අපේ ඔක්සිටොසින් හෝමෝන් එක වැඩි වෙනවා, නිපද වෙනවා. ඉතින් ඒ නිපදවීම අපිට ඒ වගේ කාලෙකදී හරිම වැදගත්. විශේෂයෙන්ම අම්මගේ ඒ මානසික මානසික තත්වය දරුවට ඉතාම වැදගත් විදිහට බලපානවා දරුවගේ නිරෝගී වර්ධනයට. ඒත් එක්කම අපි දරුවා ගැන හිතනවා. අපි මේ දරුවා වෙනුවෙන් තමයි මේ හැම දෙයක්ම කරන්නේ. එතකොට ඒ ගැන ආදරණීය අදහස් පහළ වෙනවා කියන්නේ අම්මගේ දරුවගේ බැඳීම දිගින් දිගටම ඉතාම හොඳට ශක්තිමත්ව පවතිනවා කියලා මම හිතනවා. ඉතින් ඇත්තටම ගර්භණී කාලයේදී අම්මා කෙනෙක් ස්වභාව ධර්මත් එක්ක ඉන්නම තරම් වාසනාවක් මම හිතන්නේ වෙන කිසිම දෙයකින් දරුවට ලැබෙනවා ඇති කියලා. අමන්ද ඔය කියපු දේ ඇත්තටම හැම අම්මා කෙනෙක්ම ගොඩාක් වැදගත් දෙයක්. ඇත්තටම අම්මා කෙනෙක් ඒ විදිහේ හිතනවා නම්, Taman ස්වභාව ධර්මයත් එක්ක ගැටෙනවා නම්, ඒකෙන් තියෙන ඇත්තටම තියෙන බෙනිෆිට් එක මොකක්ද කියලා අමන්දා අත්දැකීමෙන්ම ලැබපු කෙනෙක්ින්ද මම හිතනවා ඒක හැම අම්මා කෙනෙකුටම හිතන්න ඕන කාරණයක් කියලා. අපි මාස 9ක් අම්මා කෙනෙක් හැටියට දරුවෙක් කුසේ තියාගෙන ඉන්න කාලෙදී ස්වභාව ධර්මයට අපි මෙච්චර ලං වෙලා අපිට තියෙන බෙනිෆිට්ස් ගැන දැන් අමන්දා මට ගොඩාක් හොඳින් එක්ස්ප්ලেইন කරා. ඉතින් අමන්දා ඔයාට කොහොමද ඒක දරුවට මේ ස්වභාව ධර්මයට ලං කිරීම සහ යා මේ ස්වභාව ධර්මයට දක්වන කැමැත්ත කොහොමද ඔක ඇති වුනේ? කොහොමද ඇයි ඔයා ඒක කරන්න පටන් ගත්තේ? ඒ කියන්නේ මේ ඇත්තටම මෙහෙමයි. දැන් ගොඩක් වෙලාවට කියනවා අම්මා කෙනෙක් දරුවෙක් හම්බුනහම දරුවගේ ගැනම හිතලා දරුවගේ ලෝකෙම ඉන්නවා. සහ අනිත් පැත්තෙන් අම්මගේ ඇඟේ වෙන හෝමෝන් අසමතුලිතතාවයන් නිසා අම්මා ගොඩක් ස්ට්‍රෙස් වෙනවා කියනවා. මොකද අම්මට ඒ කාමරෙන් එහාට ලෝකයක් හිතන්න බෑ. හිතෙන්නෙත් නෑ. මොකද අර කිරි දරුවෙක් තියාගෙන වෙලාවට කිරි ටික දෙන්න, වෙලාවට යාගේ නැප්කින් මාරු කරන්න බලන්න. ඉතින් ඒ වගකීමත් එක්ක මේ දරුවෝ පරිස්සමට හිමීට ලොකු කරගන්න එක තමයි දරුවා හම් වෙලා ඉන්න මුල්ම කාලෙදී අම්මා කෙනෙක්ගේ තියෙන ලොකුම වගකීම. හැබැයි ඒ හින්දාම අම්මා ගොඩක්
පීඩනයෙන් ඉන්නේ. අම්මා ගොඩක් ස්ට්‍රෙස්. අම්මට නිින්දක් නැහැ. අම්මට වෙහෙසයි. ඉතින් ওই දේවල් ගැන අහලා තිබුණ නිසා මොකද මේ මගේ පළවෙනි දරුවා අහලා තිබුණ නිසාම මම ඇත්තටම බබා හම්බෙන්න මාස කිහිපයකට කලින් පොඩි වගාවක් කරන්න ප්ලෑන් කරා. ඉතින් එහෙම කළා මම පොඩි වගාවක් කළා. ඒ පැෂන් ෆෘට් වගාවක් කළේ ඇත්තටම සීඩ්ස් ගෙනල්ලා ඒ සීඩ්ස් පැලවෙන්න දාලා බබා හම්බෙලා මාස 3කට පස්සේ තමයි ඒවා ශේෂ්ත්‍රයේ හිටවනවා කියලා ප්ලෑන් කරගෙන එහෙම තමයි මම හිතුවේ. මොකද මම දන්නවා එතකොට මට දරුවොත් වැඩෙනවා අනිත් පැත්තෙන් මගේ මනස පොඩ්ඩක් විසිරෙනවා මොනවා හරි ගහක් කොලක් වැඩෙනවා. ඒක ගැනත් මට හිතන්න එතකොට පොඩ්ඩක් අවකාශය තියෙනවා. එහෙම කියලා. ඉතින් අර ඒක කරපු එක මාර වැදගත් කියලා මට ඇත්තටම දරුවා හම්බුනාට පස්සේ හිතුණා. මොකද මට පොඩ්ඩක් දෙන්න බබාට කිරි ටිකක් දීලා නිදි කරලා ඉවරනාට පස්සේ මට කරන්න තව දෙයක් පොඩි අරමුණක් තිබුණා. ඉතින් ඒ හින්දා මට සෑහෙන මගේ මේ ස්ට්‍රෙස් කියන එක ඇත්තටම මට ඒ කාලේ එහෙම ලොකු ස්ට්‍රෙස් එකක් මේ එහෙම දරන්න උනේම නෑ එකක් මට ගෙදරින් ගොඩාක් සපෝට් කළා. ඉතින් ඒවත් එක්ක ඇත්තටම සෝබාදහම කියන්නේ අපිට හැමතිස්සෙම හොඳම දේවල් දෙන කෙනෙක්. කවදාවත් අපිට වැරදි දෙයක් සහ අපිව නරක දෙයකට පොළඹවන දෙයක් නෙමෙයි. අපි විසින් තමයි සෝබාදහම වැරදි විදියට පාවිච්චි කරලා අපේ ජීවිතවලට එක එක කරදර කම්කටොළු දේවල් ඒ කියන්නේ අපේ ජීවිතවලට විවිධ කරදර ළඟා කරගන්නේ. ඉතින් මට හිතුණා දැන් බබාට තේරුමක් තියෙන කාලේ වෙනකන් ඉන්න අවශ්‍ය නැහැ. එයාව සෝබාදහමට ගෙනියන්න. එයාට මේ හුළඟ ගැන දැනෙනවා. එයාට අවුව ගැන දැනෙනවා. එයාට ශබ්ද ඇහෙනවා. ඒ හින්දා චූටි කාලෙදිම මම කලේ පුළුවන් හැම වෙලාවෙම එයාව වඩාගෙන මේ එක්ක එයාව මොකක් හරි රැක් කරගෙන ඔය ගහ කොළත් එක්ක චුට්ටක් එහෙම ඇවිද්දා. ඒකෙන් එයාත් මට තේරෙනවා එයා සමහර වෙලාවට අඬන වෙලාවට එයා නැලවෙනවා. එක්ක එයාට සතෙක්ගේ සද්දයක් ඇහෙනකොට එයා ඒ ගැන අවධානය දෙනවා. එයාටත් අර බිත්ති හතර ඇතුලේ ලෝකෙට වැඩි දෙයක් එයාගේ ඇඟට දැනෙනවා කියන එක එයාගේ දක්වන ප්‍රතිචාර වලින් මට තේරෙන්න ගත්තා. ඉතින් ඇත්තටම මම ඒකට සෝබාදහමට ස්තුතිවන්ත වෙනවා. මොකද හැම කෙනෙක්ම ඒ කියන සංවේදන ලබනවා නම් ඒ මිනිස්සු ඒ කියන්නේ ඒ හැමෝගෙම ජීවිතවලට මාරම ඒක ශක්තියක්. ඒ වගේම මේ ජීවිතවලට හරි ප්‍රබෝධයක් ගේනවා. ඉතින් ඔහොම චුට්ට චුට්ට බබා ලොකු වෙනකොට මම එයාව එකතු කරගෙන පැල හිටවන්න එයා හිටවන පැලයක මලක් ගෙඩියක් හැදෙන හැටි ඊට පස්සේ ඒ දේ එයාට මලක් හරි එයාගේ කෑමක් හදන වෙලාවට ඒ ගෙඩිය පාවිච්චි කරන්න කඩන්න අල ගලවන්න ඒ වගේ දේවල් වලට එයාව එකතු කරගත්තා. ඉතින් ඒ දේවල් වලින් එයාගේ ජීවිතේ මම හිතනවා කියන්නේ හැම ළමයෙක්ටම මේක අදාළයි. මොකද ඒගොල්ලන්ගේ ජීවිතයේ ආත්ම තෘප්තියක් ඒගොල්ලෝ ලබනවා. ඒගොල්ලෝ සෝබාදහමත් එක්ක ගනුදෙනු කරන හැටි ඉගෙන ගන්නවා. විශේෂයෙන්ම ඒගොල්ලෝ සෝබාදහමට කෘතඥ වෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ පොඩි දෙයක් කළාම ඒගොල්ලන්ට ලොකු ප්‍රතිඵලයක් මේ සෝබාදහම ලබා දෙනවා. එතකොට ඒ වගේ කෙනෙක් කවදාවත් සෝබාදහමට අයහපතක් කරන එකක් නෑ. ඒ වගේම තමයි සම්පූර්ණ කියන්නේ මනුෂ්‍ය සංහතියටම අවශ්‍ය මේ පාඩම පුංචි කාලේ දරුවෙක් ලබා ගන්න එක. ඒකෙන් ලස්සන ලෝකයක් හැදේ. මොකද ඒකෙන් ළමයි දැනගන්නවා පරිසරයට ආදරය කරන්න, ගහකොළට ආදරය කරන්න, සතුන්ට ආදරය කරන්න. ළමයිගේ හිත ඇතුලේ අර ඒ වගේ හරි ආදරණීය හැඟීම් ඇති වෙනවා. ඉතින් මේවත් එක්ක අපිට ඇත්තටම හැම දරුවෙකුම පොඩ්ඩක් හරි අපිට තියෙන පුංචි වෙලාවකදී හරි සෝබාදහමත් එක්ක එකතු කරන්න පුළුවන් නම් මේ ළමයි හරිම සෞඛ්‍ය සම්පන්න වෙනවා, නිරෝගී වෙනවා, ඒ වගේම ආදරණීය වෙනවා. ඉතින් අපිට ඒක ඇත්තටම අනාගත ආයෝජනයක් කියලා තමයි මට නම් හිතෙන්නේ. ඉතින් අමන්දා ඔයා මොකද හිතන්නේ පොඩි දරුවෙක් කුඩාම කාලේ ඉඳලා ස්වභාව ධර්මයට උරු කරන එක ලැබිකමක් ඇති කරන එක කොච්චර වැදගත්ද අම්මා කෙනෙක් හැටියට සහ සමාජයට? අපිට පුළුවන් නම් චූටි හරි වෙලාවක් යොදවගෙන මේ දරුවගේ මේ කාලේදී එයාව මේ සෝබාදහමට එකතු කරන්න ඒක ඒ දරුවගේ වර්ධනයට මානසික සංසුන්භාවයට ඒ වගේම කායික වර්ධනයට එයාගේ සංවේදන උත්තේජනය වෙනවා මේ දේවල් හැම දෙයකටම හරියම වැදගත් කියලා හිතෙනවා. ඉතින් ඔහොම දරුවා ටිකෙන් ටික ලොකු වෙනකොට අපිත් නොදැනුවත්වම මෙයාව ගොඩක් පරිසරයට ලං කරලා පුංචි කාලේ ඉඳන්ම එක දේවල් එයාට දැනෙන්න අහන්න සලස්සලා ඊට පස්සේ එයාට යම් දේවල් කරන්න පුළුවන් කාලේ වෙනකොට එයාගේ ඇඟිලි වලට මේ සෝබාදහම දේවල් ස්පර්ශ කරන්න සලස්වලා ඒත් එක්කම ඊට පස්සේ
ටික ටික ලොකු වෙනකොට එයත් එක්ක පැලහිට වෙනවා. එයාට කන්න හොඳ දේවල් මොනවද කියලා එයාට කියලා දෙමින් තමයි සමහර වෙලාවට මම පැලහිටවන්නේ. එතකොට එයත් මොනවා හරි මම බෑග් වලට පස් පුරවලා ඒවා දුන්නාම එයාත් පුංචි පුංචි ඇට ಜಾති ගෙනල්ලා දාලා ඒව වතුර දානවා හැමදාම උදේට. දැන් ඇත්තටම අපේ බබා හරීම කැමට හරීම අඩු කැමැත්තක් දක්වන කෙනෙක්. නමුත් අර වගේ ක්‍රියාකාරකමක් එක්ක මට පුළුවන් වුණා මෙයාව පොඩ හරි කැම ටික යට කැමැත්තෙන් කවන්න. මොකද අපි ස්ක්‍රීන්ස් එකක් පෙන්නලා ටීවී එකක් පෙන්නලා මොනවා හරි ඒ ළමයා වෙන ලෝකයක අතරමං කරලා කැම කවනවට වැඩිය සෑහෙන හරවත් කියලා මට හිතුණා මෙයාව මේ මොනවා හරි ඇක්ටිවිටි එකක් එක්ක මෙයාට කැම ටික දෙන එක. ඉතින් අමන්දා අපි විශේෂයෙන් මේ channel එක කරන්නේ අම්මලා වෙනුවෙන්. මොකද අපි හැම අම්මා කෙනෙක්ගෙම ගන්න ගොඩාක් දේවල් අපිට තියෙනවා. හැම අම්මා කෙනෙක්ගෙම. ඉතින් ඔයත් අම්මා කෙනෙක්. ඔය අම්මා කෙනෙක් හැටියට මොකද හිතන්නේ අනිත් අම්මලාට ඔයාට දෙන්න පුළුවන් පණිවිඩය මොකක්ද කියලා? අම්මා කෙනෙක් විදියට මට හිතෙන දේ තමයි අපිට පුළුවන් හැම මොහොතක්ම අපි දරුවොත් එක්ක ගත කරන්න ඕනේ. විශේෂයෙන්ම පුංචි දරුවන්ට අම්මගේ තාත්තගේ ඒ වගේ මෙතනින් එහාට ගියාම අත්තම්මගේ සීයාගේ නැන්දලා මාමලගේ මේ හැමෝගෙම ආදරය කරුණාව අත්‍යවශ්‍යයි. මේගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ ආදරේ විතරමයි. මේගොල්ලෝගේ වෙන කිසිම මේ ලෝකයේ ඒගොල්ලන්ගේ කිසිම වෙන බලාපොරොත්තුවක් නැහැ. ඉතින් මේ පුංචි දරුවන්ව අපිට පුළුවන් හැම වෙලාවකම සබාදහමටත් යොමු කරන්න පුළුවන් නම් මේ ළමයින්ගේ ජීවිත ඉතාම ලස්සනට හැඩගැහෙනවා. අපි කාර්යබහුල වෙන්න පුළුවන්. ගෙදර දොරේ වැඩ කටයුතුත් එක්ක, රැකියාවේ වැඩ කටයුතුත් එක්ක, ඒ වගේම අපේ අධ්‍යාපන කටයුතු මොනවා හරි අපි කරන වෙනත් ගොඩක් දේවල් තියෙනවානේ. මේ හැම දෙයත් එක්කම අපි කාර්යබහුල වෙන්න පුළුවන්. නමුත් දවසට පුංචි වෙලාවක් හරි වෙන් කරගන්න දරුවන් සබාදහමට එකතු කරන්න. ඒක ඒගොල්ලන්ගේ ජීවිතයට අපි දෙන ලොකුම දායාදය. ඒකේ සන්තෝෂය ඕගොල්ලන්ට අද හෙට නෙවෙයි ඇත්තටම අනාගතයේදී ලබා ගන්න පුළුවන්. ඉතින් මේ හැම අම්මා කෙනෙක්ගෙම ඉල්ලන්නේ පුළුවන් නම් ඔයාගේ පුංචි පුතා, පුංචි දුවව එක්කගෙන මිදුලට යන්න, වත්තට යන්න, ඇලක් දොලක් ළඟට යන්න, විවේක වේලාවට මුහුදක් ළඟට යන්න, මේ ළමයින්ට මේ පරිසරයත් එක්ක ගැටෙන්න ඉඩ දෙන්න, පැලයක් හිටවන්න, ඒකේ සතුට විඳින්න ඉඩ දෙන්න කියලා. ඇත්තට මේක ආදරණීය සුන්දර කතාවක් නේද? මම හිතනවා ඔයගොල්ලෝ ඔක්කොමලා අමන්ද කියන දේ මොන හරි දෙයක් අපිට හිතන්න දෙයක් අමන්ද කිව්වා කියලා. ස්වභාව ධර්මයට අපි ආදරය කරන්න පටන් ගත්තාම අපි ආදරය කරනකොට අපි ඒක විනාශ කරන්න යන්නේ නැහැ. මොකද අපි ළඟදීවත් අපිට තියෙන අත්දැකීම් වලින් අපි දැනට දැන් අපි සමාජයේ දකින අත්දැකීම් වලින් අපි දකිනවා අපි ස්වභාව ධර්මයට හානි කරන්න ස්වභාව ධර්මයෙන්ත් අපිට යම් කිසි බලපෑමක් ඇති වෙනවා. අපි ස්වභාව ධර්මයේ බලා ගන්නකම් එයාලත් අපිව හොඳින් බලා ගන්නවා. ඉතින් අමන්දා බොහොම ස්තුතියි පණිවිඩයට. ඇත්තට මේක අපිට ගොඩාක් වැදගත් පණිවිඩයක්. අද අපේ තේමාව උනේ ස්වභාව ධර්මයේ සහ මාතෘත්වය. අමන්දා ඔයා ඒක අපිට ලස්සනට එක්ස්ප්ලেইন කරා. ඉතින් ඒ අනුව අපිට ඇත්තටම කියන්න පුළුවන් නේද මාතෘත්වය සහ ස්වභාව ධර්මය කියන්නේ එකටම යන දෙයක් කියලා. ඒක වෙන් කරන්න බෑ. බොහොම ස්තුතියි අමන්දා අපිට මේ දේ තහවුරු කරලා අපිට තවත් විස්තරාත්මකව මේ ගැන කියලා දුන්නාට. එහෙනම් අපි තවත් පොඩ්කාස්ට් සීරීස් එකකින් ඔයගලන්ව ආයෙත් හම්බ වෙනවා.